අපි ඊළඟට බලන්න යන්නේ මේ ඉංග්‍රීසි භාෂාවේ එක එක අකුරට අපි දෙන සිංහල ශබ්දේ මොනවද කියලා බලන්න. ඉංග්‍රීසි භාෂාවේ ඒ අකුරු 26 ඒ එක එක අකුර සඳහා අපි සිංහලෙන් මොන ශබ්දයක් දෙන්නේ? සිංහල නම් ගනු ලියද්දී ඒ අකුරු භාවිතා කරන්නේ කොහොමද කියලා අපි බලන්න තමයි මේ හදන්නේ. අපි ඒ අකුරට දෙන්නේ අ කියන ශබ්දේ. අ අයන්නේ ඉන්න නම් ඔක්කොම අපි අ කියලා පටන් අරන් ඒ අකුරෙන් තමයි ලියන්නේ. අමර, අමල් ඒ වලට අපි ඒ අකුරෙන් තමයි පටන් ගන්න. එතකොට ඒ අකුර අපි අ ශබ්දයෙන් තමයි ගන්න. බී අකුරට අපි ඔම් ශබ්දයක් තියෙන්නේ. හල් අකුරු ශබ්දයක් තියෙන්නේ. බ ශබ්ද නෙමෙයි. බ කියලා ඉන්නනම් බී එන්න ඕනි. බ ඒ කියන අකුරක් කියවෙන්න ඕනි. බ තව අකුරක් එකතු වෙලා තමයි බී අකුරට බ කියලා ගන්න වෙන්නේ. එහෙනම් බී අකුර විතරක් නම් සී අකුරට අල්සයනු අල්කයනු ශබ්දයක් තමයි තියෙන්නේ. අල්කයනු හෝ අල්සයනු ශබ්දයක් තමයි තියෙන්නේ සී අකුරට. ඒ අකුරට අ, බී අකුරට උබ්, බ ශබ්දේ ඉන්න නම් බී වලට තව අ එකතු වෙන්න ඕනේ. සී අකුරට ස් සහ ක් කියන දේරුව තමයි තියෙන්නේ. එතකොට ක් කියන දේරුව ඉන්න නම් සී එක තව අ ඉන්නත් ඕනේ. ක් කියවෙන්නත් එපා නේද? බී අකුරට උඩ් ශබ්දයක් එන්නේ. හල් දායන ශබ්දයක් නැත්නම් අල් දායන ශබ්දයක්. උඩ් නැත්නම් උඩ් කියන ශබ්දය තමයි ඩී අකුරට එන්නේ. ඩ වෙන්න නම් ඩී එකට අ එකතු වෙන්න ඕනි. ඩී ඒ තමයි ඩ වෙන්නේ. නැත්නම් ඩී ඒ තමයි ඩ වෙන්නේ. ඊළඟ ඊ අකුරට ඒ ශබ්දයෙන් අන්න එතකොට ඒ ඊ අයි ඕ යූ කියන වවර්සලට මෙන්න මේ ඒ ඊ ඉදිරියේ කියලා දෙන අයි සහ ඊට පස්සේ කියලා දෙන ඕ සහ යූ වල එකටම දිනනවා ඒ ඊ අයි ඕ යූ වලට විතරයි හල් ශබ්දයක් නැත්තේ. අනිත් ඔක්කොටම හල් ශබ්දයක් තමයි තියෙන්නේ. රයිට්. එතකොට ඊ කියනකොට එ ශබ්දේ එන්නේ. එස් වගරට එන්නේ අස් කියන ශබ්දේ. ඔබට දන්නවද පාමසි කියනකොට එන පයන්න තියෙන්නේ. අන්න ඒ පයන්නේ අස් ශබ්දයක් තමයි තියෙන්නේ F වල. G වල තියෙන්නේ ග් ශබ්දයක්. G වල තියෙන්නේ ග් ශබ්දයක්. H වල තියෙන්නේ අල් හයනු ශබ්දයක්. I අපේ තියෙන්නේ ඊ ශබ්දය. I අපේ තියෙන්නේ ඊ ශබ්දය. J අපේ තියෙන්නේ ඊ ශබ්දයක්. කිවනි A E I O U හැරෙන්න. අනිත් ඔක්කොටම හල් ශබ්දයක් තියෙනවා කියලා. K අපේ තියෙන්නේ ක් ශබ්දයක්. ක වෙන්න නම් K එක අ එකතු වෙන්නත් ඕන. මේකෙත් J අපේ ඊ ජ වෙන්න නම් ජ ජ එක එළිය වෙන්න වෙනවා. ඌ කියනකොට අන් එල් ලබුරට ඌ ශබ්දය තියෙන්නේ. එම් ලබුරට ඌ ශබ්දය තියෙන්නේ. ඌ එන් ලබුරට ඌ ශබ්දය තියෙන්නේ. ඕ ලබුරට ආහල් ශබ්දයක් තියෙන විදිහක් නැහැ නේද? ඇයි මං කිව්වේ? A E I O U වලට හල් ශබ්දයක් නැහැ කියලා. O අකුරට O ශබ්දෙ තියෙන්නේ. O ශබ්දෙ තියෙන්නේ. P අකුරට up ශබ්දෙ P අකුරට up ශබ්දෙ තියෙන්නේ. Q අකුරට Q Q කියලා ශබ්දයක් තියෙන්නේ. Q Q අකුරට Q කියලා ශබ්දයක් තියෙන්නේ. Q Q Q R අකුරට තියෙන්නේ R කියලා ශබ්දයක්. R R ශබ්දෙ තියෙන්නේ R වලට. S අකුරට තියෙනවා S කියන ශබ්දය. අල්සයන ශබ්ද. T අකුරට ට ට හල් දායන ශබ්දය. ආ U අකුරට හල් ශබ්දයක් නැහැ. U ශබ්දය තමයි තියෙන්නේ. ඊට පස්සේ V අකුරට අල් වයන ශබ්ද. W වලටත් අල් වයන ශබ්ද තමයි තියෙන්නේ. X අකුරට තියෙනවා X
කියලා ශබ්දයක්. අල්කයනු අල්සයනු ශබ්දය තමයි කියලා තියෙන්නේ. වයි අගුරට මේ යටේ ලිවුවත් ඔබට පේන එකක් නැහැ මම ආයෙත් ලියන්නම්. වයි අගුරට තියෙන්නේ අලි අයනු ශබ්දය. ඊළඟට මේ ඉසඬ වලට තියෙන ශබ්දය මොකක්ද? ඒකට තියෙන්නේ අල්කයනු අල්ගයනු අල්සයනු ශබ්දයේ එක විට කියන ස ස ශබ්දය ස ස ස ස අන්නේම ශබ්දයක් තමයි තියෙන්නේ. එතකොට දැන් ඕගොල්ලන්ට මේක නෝට් කරගත්තොත් හොඳයි. එක එක අකුරට තියෙන ශබ්දය. A අකුරට අ ශබ්දය, B අකුරට උ ශබ්දය, AA වගේ. හොඳින් මතක තියාගන්න ඕනේ. A E I O U කියන මේ vowels දිවිදි ඔකට මම පාඩමක් ගන්නවා. vowels කියලා පාඩමක්, ස්වර අකුරු කියලා. A A E I O U වලට හැර A E I O U වලට හල් ශබ්දයක් නැහැ. ඒ හැර අනිත් හැම අකුරකටම A අකුර තනියෙන් ඉන්න අවස්ථාවලදී හල් ශබ්දයක් තමයි තියෙන්නේ.